Hi my lovelies. අද මම එකතු වෙලා ඉන්නේ Viana Beauty Enhance My Fairness Stay Cream එක ගැන කතා කරන්න. මේ ක්‍රීම් එක ඇත්තටම සම පැහැපත් කරනවද? හොඳ results ලබා ගන්න පුළුවන්ද? මොන skin type එකකටද use කරන්න පුළුවන්? මොනවාද use කරලා තියෙන ingredients? මේ සියලුම ප්‍රශ්න වලට පිළිතුරු ලබා ගන්න මෙම වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න. නැවත වතාවක් ඔයගලන්ව ආදරෙන් පිළිගන්නවා මගේ Beauty by Ray channel එකට. Viana Beauty Enhance My Fairness Day Cream එක මං නිදී ගත්තේ ඒගොල්ලන්ගේ official website එකෙන්. රුපියල් 1775 වුණා මිලිලීටර් 60කට. මෙම ක්‍රීම් සෑදීම සඳහා භාවිතා කර ඇති ප්‍රධාන අමුද්‍රව්‍ය වන්නේ බෙයාබෙරි සහ විටමින් B3. බෙයාබෙරි යනු සමේ රැලි සහ අඳුරු ලප යන දෙකටම එරෙහිව සටන් කරන ප්‍රබල සමේ පැහැපත් කාරකයකි. තව විශේෂ කරුණක් තමයි අපි වයසට යන විට අපේ සම හිරු කිරණ වලට නිරාවරණය වෙන තැන්වල අඳුරු පැල්ලම් ඇතිවේ. එයට අවශ්‍ය කරන ආර්බියුටින් කියන සාරය බෙයාබෙරි වල අඩංගු වේ. එතකොට විටමින් B3 නෑසිනමයිඩ් ස්වරූපෙන් සමට විටමින් නැතිවීම වැළැක්වීම සහ සමේ තෙතමනේ රඳවා ගැනීමට ක්‍රියා කරයි. එම නිසා මේ ඩේ ක්‍රීම් එක දිගු කාලයක් පාවිච්චි කිරීමෙන් අපේ මුහුණ සුන්දර පැහැපත් සමක් ලබා ගන්නට හැකිවේ. ඕනෑම සමකට ආලේප කරන්න පුළුවන් ක්‍රීම් එකක් නිසා ඔබගේ සම වියලි සමක් හෝ තෙල් සහිත සමක් හෝ සාමාන්‍ය සමක් නම් කිසිම ගැටලුවක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයගලන් දන්නවා ඇති මට තියෙන්නේ තෙල් සහිත කුරුලෑ සමක්. ඒ නිසා මම මේ දැන් දෙන උපදෙස් ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි. ඔබටත් මගේ වගේම සමක් ඇත්නම් මම පාවිච්චි කරන ඒ ක්‍රීම් ගොඩක් දුරට මැට් ලුක් එකක් ලබා දෙන්න පුළුවන් නම් තමයි මම වඩාත් කැමතියි. මම දැන් ඔයගලන්ට මේ ක්‍රීම් එක ආලේප කරලා පෙන්නන්නම්. ඔයගලන්ට පේනවා ඇති එය සිනිඳු soft ඝන ආලේපනයක්. ඉතින් මේකේ ෆිනිෂ් එක හොඳ මැට් ලුක් එකක් ලබා ගන්න පුළුවන්. විශේෂයෙන් කිය යුතු දෙයක් තමයි මෙම ක්‍රීම් එකෙන් සම ඉන්ස්ටන්ට් වයිට්නින් වෙන්නේ නැහැ. නමුත් පැහැපත් නිරෝගී සමක් ලබා ගන්න පුළුවන් වේ. හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න නම් ටික කාලයක් දිගටම පාවිච්චි කරන්න. ගොඩාක් ස්තුතියි ඔයාලා මගේ වීඩියෝස් බලනවට. ඔයාලා මේ වීඩියෝස් වලට කැමති නම් ප්ලීස් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එනම් නැවත හමු වෙමු. බයි.